අයිබෝවන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්වම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා කවුරුත් ආස වෙන ලස්සන වීඩියෝ එකක්. ඉන්ඩෝර් ප්ලාන්ට්ස් එකක් හදාගන්න විදිය ඔයාලා ගොඩාක් කැමති වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එකට නම්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ අපිට ඕන වෙනවා ග්ලිටර් බෝඩ්ස්. ගම් එක තියෙන එක පැත්තක අනිත් එක ඩස්ට් එක තියෙන එක මම කළු පාටින් අරන් තියෙනවා. පෝච්චියට මේ ටික ඕන වෙන්නේ. තව පෝච්චිය හදාගන්න මේ විදිහේ සමාන පැති තියෙන කාඩ්බෝඩ්ස් මම කොටු 5ක් අරන් තියෙනවා. මේකෙන් අපි වාස් එක හදාගමු. එතකොට ග්‍රාස් ටිකට මෙන්න මේ වගේ ෆෝම් බෝඩ් එක. ඒ කියන්නේ මේ ග්ලිටර් බෝඩ් එකේ ගම් එකයි ඩස්ට් එකයි නැති එක ෆෝම් බෝඩ් කියලා ඉල්ලන්න ඕන ඔයාලා. මම දැන් පෙන්නන්නම් හදන්නේ කොහොමද කියලා. අපි දැන් මේ විදිහේ ග්‍රාස් ටික හදාගන්න හදන්නේ. මේ වගේ ෆෝම් බෝඩ් එකක් ඕන. ගම් එකයි ඩස්ට් එකයි නැති. ඒක මේ විදිහට පුංචි හැඩයක් එක කපන්න ඕන.
මේ තියෙන්නේ අපි හදාගත්තු ඉන්ඩෝර් ප්ලාන්ට්ස්. මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා ගොඩාක් කැමති වෙන්නේ නැති කියලා. එහෙනම් ආයෙමත් දවසක මේ වගේ ලස්සනම වීඩියෝ එකක් අරන් ඔයාලා හම්බ වෙන්න එන්නම්. එතකන් ඔයාලා හැම කෙනෙක්ම සතුටින් පරිස්සමින් ඉන්න.